අයිබන් සුබ දැසනක් වාසනාවන්ත දැසනක් ඔබට ප්‍රාර්ථනා කරනවා. රත් ඔබේ සියලු යහපත් කටයුතු සාර්ථක කරගන්න ඔබට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියන ප්‍රාර්ථනාවත් එක්ක අපි සූදානම් 7 වෙනි පැය ආරම්භ කරන්න. පහුගිය කාල සීමාව තුළ ආයතන කිහිපයක සභාපති ධූර වෙනස් වන ආකාරය අපරදවක බලා ගැනීමට හැකියාව ලැබුණා. සමහර වගකීම් පැවරලා තිබුණු සභාපතිවරුන්ට නව වගකීම් පැවරුණා. ආයතන වෙනස් වන ආකාරය අපරදවක බලා ගැනීමට හැකියාව ලැබුණා. ඒ මතම පදනම්ව සමහර වෙලාවට අලුත් දිශානතියකට අලුත් ඉමකට රටේ සංවර්ධනය සහ අනෙක් පැත්තෙන් ජනතාව අපේක්ෂා කරන රාජ්‍ය ආයතන වලින් බලාපොරොත්තු වන සේවාවන් ලබා දීම වෙනුවෙන් වන කටයුත්තකට නිරත වන ආකාරය අපට දක්නට ලැබුණා. ඒතර මේ පිටට ඇවිල්ලා අමාත්‍යාංශවල අමාත්‍යවරුන්ගේ බාරු වීමක් අපිට දක්නට ලැබුණා. කොහොම නමුත් අපේ රටේ පහුගිය කාල සීමාව තුළ අපේක්ෂා කරපු ඉලක්කයට රට අරගෙන යන්න රාජ්‍ය ආයතනවල ලැබුණු දායකත්වයේ සහ අපේක්ෂා කරපු ප්‍රතිඵල පිළිබඳව යම් තැනක ප්‍රශ්නාර්ථයක් තියෙනවා. කොහොම නමුත් පහුගිය කාල සීමාව තුළ සභාපතිවරුන්ගේ මාරුවීම් අතර විජිත හේරත් ඉංජිනේරුතුමාටත් මාරුවීමක් ලැබුණා. එතුමා ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනයේ නව සභාපතිවරයා විදිහට පත් කළා. එතුමා ශ්‍රී ලංකා පොදු ජන ඉංජිනේරු සංගමේ සභාපතිවරයා. ඉංජිනේරු විජිත හේරත් මහත්මයාට මේ මාරුවීම සහ අලුත් වගකීම සහ එතුමාලා රට මේ අලුත් ජනාධිපතිවරයා පත් කර ගැනීම වෙනුවෙන් නගපු හඬේ ප්‍රතිඵල මේ වෙනකොට ප්‍රජාවට ලැබෙනවද? ඒ වෙනුවෙන් සාධනීය පියවරක් තියලා තියෙනවද කියන කාරණේ සම්බන්ධයෙන් ටිකක් ගැඹුරින් කතා කරන්න අපි අද ආරාධනා කළා. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනයේ ගරු සභාපතිතුමාට ඉතාමත් මාදරෙන් අයබන් කරපුතුමා පිළිගන්නවා. මම කැමති මේ සභාපතිතුමා ඔබතුමාගේ මේ අලුත් මාරුවීම අලුත් වගකීම් පැවරීම සහ හිටපු සභාපති ධූරයේ අහිමිවීම ගැන චුට්ටක් කතා කරලා මාතෘකාවට එන්න මොකද උනේ? මෙහෙමයි අර එක ඔබතුමා කිව්වා වගේ ආයතන ගණනාවක සභාපතිවරුන්ගේ වෙනස් වීම සිද්ධ වුණා. එතනදී අපිට නව අභියෝගයක් හැටියට මම නම් මේක දකින්නේ. මොකද මම විදුලි බල මණ්ඩලයට පත් වෙන්න කලින් මම රජයේ කිසිම ආයතනයක මම වැඩ කරලා තිබෙත් නැහැ. ඒ වගේ තනතුරක් දරලා තිබෙත් නැහැ. හැබැයි මම එනකොට කියපු දෙයක් තිබ්බා මොනවා කරත් අපි අර හොක අපේ අප්පච්චි කියපු කතාවකින්ම තමයි මම හැමලාම කියන්නේ. අපිට හොඳට ඉගෙන ගන්න කිව්වා. මේ බුරු කියන්න එපා කිව්වා, හොරකම් කරන්න එපා කිව්වා. ඊටන් කාරණේ අපි ඒව කරනකොට අපි යම් තාත් දුරකට එහාට ගියාට පස්සේ රට වෙනුවෙන් යම් වැඩක් කරන්න කියන කතාව තමයි මගේ පොඩි කාලේ ඉඳන් තිබ්බේ. එතකොට මම අනිවාර්යයෙන් විදුලි බල මණ්ඩලය වගේ ආයතන ලංකාවේ වැඩිම මුදල් ප්‍රමාණයක් සංසරණය වෙනවා. ඒ වගේම සමහරලාට නොයෙක් විදිහේ චෝදනා තියද්දි මම එනකොට කියපු දෙයක් තමයි මම ආපු විදිහටම තමයි ලියන්නේ. ඉතින් මේක මම බොහොම සතුටු වෙනවා. මට එනකොට මට කිසිම දූෂණ චෝදනාවක් මොන හරි නරක දෙයක් ආයතනයට හානියක් කරා කියලා වෙන වැඩ කරපු තැන්වල තිබෙත් නැහැ. මෙතනින් එළියට එනකොටම ආපු විදිහටම මම බොහොම පිරිසිදු චරිතයක් හැටියට වාගෙම මම ආයතනයට වැඩක් කරපු පුද්ගලෙක් හැටියට මම පෞද්ගලිකව මගේ හදට කතා කරපුවම යන්න පුළුවන් තත්ත්වයක. මොකද අති විශාල මුදල් ප්‍රමාණයක් ලංකාවේ සංසරණ වෙන ලොකුම ආයතනය. ඒ ආපු විදිහටම මේ ක්ලීන් කියන එක ඒක තියාගෙන යම් වැඩ ප්‍රමාණයක් කරාගෙන තැනකින් තමයි මට එළියට යන්න හම්බුනේ. ඒ වගේම මට මේක අලුත් අභියෝගයක්. විදුලි බල මණ්ඩලයේ වුණත් මම යාන්ත්‍රික ඉංජිනේරුවෙක්. මට එතන 1200ක් විතර ඉන්න ඉංජිනේරුවෝ 25000ක් විතර ආයතනයක ඒත් එක්කම සමාන්තරව තව ආයතන 8ක සභාපති හැටියට මම වැඩ කරා. ඒ කාලය ඇතුළත මම හිතනවා මගේ දක්ෂතාවයට සහ මට ලොකු අත්දැකීම් ප්‍රමාණයක් ලැබුණා. ඒකේ ඒ ආයතනයේ සාධාරණයක් ඉෂ්ට කරාගෙන විශ්වාසෙත් තියාගෙන මේ විශ්වාසෙත් එක්ක තමයි මම ඉන්ෂුරන්ස් කෝපරේෂන් එකේ සභාපති හැටියට වැඩ බාර ගත්තා. ඔබ 2019 විදුලි බල මණ්ඩලයේ සභාපතිවරයා බවට පත් වෙන්නේ 21 ඔබතුමාට සභාපති පුටුවේ නැගිටලා යන්න සිද්ධ වෙනවා. සමහර වෙලාවට පරිවර්තනයකට එක තැනකදී පියවරක් තියෙනකොට ඒක අභියෝගයක්. විදුලි බල මණ්ඩලය සම්බන්ධයෙන් අතීත භාවිතාව සම්බන්ධයෙන් බරපතල චෝදනා ගණනාවක් තිබුණා. ඔබතුමා සඳහන් කරා බරපතල විදිහට මුදල් සංසරණය වෙන තරක් අපේ රටේ හදවත බඳු තැනක්. එතන නිර්මාණය කරන්න විදුලි බල මණ්ඩලයේ සාහන ණයයි ලංකා කාර්යදේශ නීතික සංස්ථාවටත් ණයයි සමහර ආයතනවලටත් ණයයි. එහෙම තනක් ආයේ පුනර්ජීවනයක් ලබන තැනකට පරිවර්තනය කරන්න ඔබතුමාට හැකියාවක් ලැබුණේ තාමත් ඒ තිබුණු ණය ඒ විදිහටම තියෙනවා. මොකද්ද එතන හදන්න බැරි තියෙන ගැටලුව? මොකද්ද ප්‍රශ්නේ? එතනදි ගත්තාම මේමයි. දැන් ඔකෙත් අපි ඔය දකින ප්‍රශ්නේ දකින විදිහේ වැරද්දක් තමයි. මොකද මට මම ඒක ඉස්සල්ලාම යනකොට මම කරපු පළවෙනි කාරණේ තමයි මාස කිහිපයක් මේකේ මොකද්ද ඇත්ත තත්ත්වය මොකද්ද කියන එක බලන එක තමයි කරේ. බලද්දී විදුලි බල මණ්ඩලයේ ওই විදිහට පාඩු ලබන ආයතනයක් නෙමෙයි. ඇත්තම සිද්ධිය. ඒ පාඩුව ගිණුම්ගත පාඩුවක් විතරයි. මොකද හේතුව
එක විදුලි ඒකකයක් හදන්න යනවා අපිට රුපියල් 23ක් විතර අපි විකුණන්නේ 16.50ට. ඒතර එක එකකින් රුපියල් 6.50 පාඩුවට තමයි විකුණන්නේ. එතකොට කිසිම ව්‍යාපාරයක් වැඩියෙන් හදලා අඩුවෙන් විකුණලා ලාභ ලබන්න බෑනේ. හැබැයි ඒ රජයේ ඒ තීරණය අරන් තියෙන්නේ අපි ওই 16ට හදන එක විදුලි ඒකකයකින් ආර්ථික වාසියක් තියෙනවානේ. මොකද මේක මාධ්‍ය ආයතනේ නම් මේකට විදුලිය තියෙන්න ඕන. ඒකට මේකෙන් ආර්ථික උත්පාදනයක් කරනවා. අධ්‍යාපනය නම් ළමයි ලබන අධ්‍යාපනයෙන් ආර්ථික වාසියක් වෙනවා. ඒක සාමාන්‍යයෙන් අර නිකන් දල අදහසක් හැටියට ගත්තොත් අපි එක රුපියල් 16ට විකුණනවා නම් ඒ වගේ 5 ගුණයක ආර්ථික වාසියක් වෙනවා කියලා තමයි සාමාන්‍යයෙන් කියන්නේ රුපියල් 80ක් විතර. එතකොට අපි 23ට හදලා 5 ගුණයක් 80ට විකුණනකොට අනිවාර්යෙන් රටට ලොකු ආර්ථික වාසියක් එනවා. එතකොට අර ගිණුම්ගත විදුලි බල මණ්ඩලයේ විතරක් ගත්තොත් ඒකේ පාඩුවක් හැටියට පෙන්නනවා. ඒක බිලියන අපි 2019 එනකොට තිබ්බ පාඩුව බිලියන 97ක් කෝටි 9700ක්. හැබැයි අපිට ඒ හිටපු කාලය ඇතුළත අපි දැක්ක දෙයක් තමයි මේකේ ක්‍රම දෙකක් තියෙනවානේ. එකක් තියෙනවා අර 16ට විකුණන එක ඕනනම් වැඩි කරන්න පුළුවන්. එහෙම නැත්නම් 23ට තියෙන එක අඩු කරන්න පුළුවන්. මේ නිෂ්පාදන වියදම අඩු කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි විකුණන මිල වැඩි කරොත් අර ગેප් එක අඩු කරලා ලාභ ලබන්න පුළුවන්. ඒකට අපි දැක්ක දේ තමයි මේක කරන්න විකුණන මිල වැඩි නොකරත් අපිට ඕක ગેප් එක අඩු කරන්න පුළුවන් කියන දැක්ම තිබ්බේ. හේතුව ඒකට ප්‍රධාන හේතුව තමයි අපි රුපියල් 30ක් යනවා අපි ඩීසල් එක එකක් හදන්න. ඩීසල් වලින් 1 බිලියන 5ක් විතර හදනවා. එතකොට හිතන්නකො 5 වැඩි කිරීම 30 කියන එකට තව රුපියල් 6ක් විතර එකතු කරන්න ඕනේ. බෙදා හැරීම් අනික් අනික් දේවල්ට. එතකොට රුපියල් 37යි. 16 නේ රුපියල් 20ක් විතර පාඩු වෙනවා. එතකොට 20 වැඩි කිරීම බිලියන 5 කියන්නේ බිලියන 100ක්. කෝටි 10000ක් අපිට මේ ඩීසල් හින්දා හානි වෙනවා. එතකොට මේක ඩීසල් මාෆියාවක් කියන්නේ ඒක නොහැකියාවක් ඇත්තටම තිබ්බේ. එතකොට අපි දැක්ක දෙයක් තමයි මේක ඩීසල් වලින් තොර කරන්නේ නැතුව කවදාවත් විදුලි බල මණ්ඩලයේ ලාභ ලබන්න බෑ. ඒකත් අර ගිණුම්ගත ලාභය. එතකොට ඒ වෙනුවෙන් අවුරුදු 10ක් කතා කරපුවා LNG සැපයීම සම්බන්ධව ටෙන්ඩර් එක අපිට දාන්න පුළුවන් වුණා. දාලා මේ දවස්වල ඒක ඉවලුවේට් කරගෙන යනවා. එතකොට අනික් කාරණේ තමයි මොනවම කිව්වත් අපිට ලාභදායී විදුලියට යන්න ඕනේ. ඔබ දන්නවද ගිය කාර්තුවේ විදුලි බල මණ්ඩලයේ බිලියන 4ක් ලාභයි කියලා. පොර්තුගල දකින්න ඇති. කෝටි 400ක් ලාභ ලබන තත්ත්වයටපත් වුණා. ඒක අපේ දක්ෂතාවය නෙමෙයි. ඒක මේ ආයතනයේ ඉන්න නිලධාරි මණ්ඩලයම කරපු දෙයක්. ඒකට කාරණා කීපයක් තිබ්බා. එකක් තමයි අර ජල විදුලිය හොඳ වැස්සක් වෙනකොට ඩීසල් නැති වෙනවා ජල විදුලියෙන් තමයි ගන්න. ඊට පස්සේ කොයිඩින්දා ඉල්ලුම අඩු වෙච්ච ගමනුත් අඩු වෙන්නේ ඩීසල් අඩු වෙනවා. ඊට පස්සේ නොරච්චෝලේ බලාගාරය හොඳට තියුවා. ඊළඟට විශේෂම ජයග්‍රහණය තමයි මේ හැම දෙයක්ම කරන්න ඉන්ඩස්ට්‍රියල් පීස් තියෙන්න ඕනේ. ස්ට්‍රයික් කරව මේව නැතුව අපිට උලන් වුණා එහෙම එක ස්ට්‍රයික් එකක්වත් තිබ්බේ නැහැ අපිට කාලේ අවුරුදු. මොකද අපි බොහොම සුවදව ඉන්ජිනියර්ස්ට්‍රියෙන් අනික් යුනියන් එක වැඩ කරා. අනික් කාරණේ තමයි පුනර්ජනනීය බල ශක්තියේ හැරවුම් ලක්ෂ්‍ය මන්නාරම් බලාගාරය. මන්නාරම් බලාගාරය අපි එනකොට අපි 2019 20 මුල අපි ගියේ ඉස්සල්ලාම කොයිඩ් කාලේ. ඒකට අපි විශේෂයෙන් අපි කාර්ය සාධක බලකාය සභාපතිතුමා බෙසිල් රාජපක්ෂ මහත්මයාට ස්තුතිවන්ත වෙනවා. එතුමා අපිට කිව්වේ එනකොට ප්‍රධාන මේ ජනන ව්‍යාපෘති බල්ලත් දැක්ක දෙයක් තමයි මන්නාරම් පරක් වෙලා තිබ්බා, බ්‍රෝඩ්ලන් පරක් වෙලා තිබ්බා, උමාවේ පරක් වෙලා තිබ්බා, මොරගොල්ල පරක් වෙලා තිබ්බා. අපේ මූලික අවධානය යොමු වුණේ මේ ව්‍යාපෘති ඉක්මන් කරන්න. ඔබ දන්නවද එක දවසක් ඒ ව්‍යාපෘතිය මන්නාරම් පරක් වීම එක දවසක පාඩුව අපි ඒ වෙනකොට මේ ගණන් කරලා බලපුවම 1 මිලියන 400ක් හැදෙනවා. රුපියල් 8ට එන්නේ රුපියල් ඩීසල් එක ගත්තාම 20ක් ගත්ත ගමන් රුපියල් 20 වැඩි කිරීම මිලියන 400 කියන්නේ බිලියන 8ක් බිලියන 8ක් වෙනස් වෙනවා අවුරුද්දට. කියන්නේ ඔක බෙදලා ගත්තාම මිලියන 20ක් විතර දවසකට කෝටි 2යි. උමාවේ කෝටි 2ක් විතර. මොරගොල්ල කෝටියක් විතර. රෝඩ්ලන්ඩ් කෝටියක් විතර ඔය ප්‍රමාණය පාඩු වෙනවා. ඉතින් ඒක අපිට පුළුවන් වුණා මන්නාරම් බලාගාරය ඉවර කරලා විවෘත කරන්න. ඒක ලොකු ජයග්‍රහණයක්. දැන් ඔබතුමා ඔය කොයි විදිහට කිව්වත් සමහර වෙලාවට සභායතන සභාපතිවරු මාරු වෙනකොට අනෙක් පැත්තෙන් සමාජයෙන් නැගෙන චෝදනාවක් තමයි මොකක් හරි වංචාවක් කරලා මොකක් හරි දූෂණයක් කරලා මොකක් හරි යටිමණ්ඩි ගහිල්ලක් ගහලා ඒ පිළිබඳව වෙන අධීක්ෂණයක් එක තමයි සභාපතිවරු මාරු කරන්න කියලා. ඒ චෝදනාව සමහරවිට ඔබටත් මූණ නොකේවට එල්ල වෙන්න පුළුවන් චෝදනාවක්. මම ඒක පැහැදිලිවම ඕන තැනක මම මූණ දලවලා වෙන්න නම් මගේ මූණේ එක්ස්ප්‍රෙෂන් වලින් බලා ගන්න පුළුවන්. මම එනකොට
කියපු කතන්දරයක් තියෙනවා. මගේ ඉතිහාසය පුරාවට මගේ දැන් වයස 50ක් විතර වෙනවා. මගේ කාලය ඇතුළත මම වංචා කරා, හොරකම් කරා, බොරු කරා කියලා මට නෑ. මගේ බොහොම ඉන්ටෙග්‍රිටි එක බොහොම හොඳයි. ඒ වගේම තමයි අදහන්න විදුලි බල මණ්ඩලයේ ඉන්න ඉහළම ඕනම නිලධාරියෙක්ගෙන් ඉංජිනේරු සංගමේ මම ගියාට පස්සේ මට දැනටත් කතා කරනවා. කිසිම පුද්ගලයෙක් මට වංචා චෝදනා කරා කියලා මට කියන්නේ. ඒක මගේ තියෙන එකක්. මම හිතපු දෙයක්ත් තමයි මේ කරන්න පුළුවන් කියලා. අනිවාර්යෙන් මට ඒක ලොකු විශ්වාසයක් තියෙනවා ඕනම කෙනෙකුට. මේක අති විශාල පුදුම මුදල් ප්‍රමාණයක් සංසරණය වෙන ආයතනයක අපි කෙලින් ඉන්නවා නම් ඒක ආරක්ෂා කරන්න පුළුවන් කියන විශ්වාසය. ඒ වගේ තැනක තමයි යලි සභාපති ධූරයට උපත් වෙන්නේ. සමහර වෙලාවට කාලයක් තිබුණා දැන් අර අපේ රටේ උපාධිධාරීන්ට පත්වීම දෙනකොට ස්වාමින් වහන්සේලාටත් ළමා සහ කාන්තා කටයුතු අමාත්‍යාංශයේ පත්වීම ලැබුණා. මේක විවේචනයට ලක් වුණා. ඉංජිනේරුවරයෙකුට ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනවල දාපුවම නිකන් ඒ වගේ ඉංජිනේරුවරයෙක්යි මෙතෙන්ද දැම්මේ. ඒක ගැළපෙනවද කියන කාරණා සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. ප්‍රශ්න කරමු වෙලාව බලලා ඇවිල්ලා. අපි ශ්‍රී ලංකා පොදුජන ඉංජිනේරු සංගමයේ සභාපති වගේම වත්මන් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනයේ කරු සභාපතිතුමන් ඉංජිනේරු විජිත හේරත්නතුමන් එක්ක හත් වෙනි පැය අර විරාමයට යන කලින් මම ඔබතුමාගේ විමසනවා කියන කාරණේ සාමාන්‍යයෙන් ඉංජිනේරුවරයෙක් ගැළපෙන තැනක සභාපතිතුමද හම්බෙලා දෙන්නේ. හොඳයි මම අර ඉස්සරලා කතා කරපු කිව්වට පස්සේ මට පොඩ්ඩක් ඇත්තටම පොඩි මේ ෂොක් එකක් වගේ ආපු හින්දා මම පොඩ්ඩක් මුණත් ගලවලාම කතා කරන්න. මොකද මේ අර වංචා දූෂණ සම්බන්ධව කතා කරලා එහෙම වෙලාද අයින් වුණේ කියලා. මොකද මම ඇත්තටම ඊයේ තමයි මම ගෙදරින් ආවේ. එනකොට මම දුවට පොරොන්දු වෙච්ච එකක් තියෙනවා. එනකොට අප්පච්චි මේ දැන් අපි දවස් 5ක් අපි ගෙදර නෑනේ. සත්‍යන්ත විතරයි ඉන්නේ. එනකොට අහනවා. ඇයි මේ ගෙදර ඉන්නේ නැතුව? එතකොට මම කිව්වා අපි මේම කරන්නේ අපෙන් එන්න තියෙන සමාජ කාර්යභාරයක් තියෙනවා. ඔයාලගේ අනාගතය වෙනුවෙන් තමයි අපි කරන්නේ. එතකොට මම හිතනවා අර වගේ දෙයක් කියපුවාම දැන් මම හිතන්නේ අනිවාර්යෙන් දුව බලන් ඇති. බලනකොට අප්පච්චි මෙහෙම කෙනෙක්ද කියලා හිතුනොත් මට කවදාවත් ගෙදර යන්න පුළුවන්. නෑ ඒක ඔබතුමා කියන්නේ ඒක තමයි. මම එතකොට සමාජයට මම ඒක මේ කියන්නේ අපි අපේ දරුවන්ට රෙස්පොන්සිබල්, අපේ දෙමව්පියන්ට රෙස්පොන්සිබල්, අපි රටට රෙස්පොන්සිබල්. ඒකින්ද අපිට පෞද්ගලිකව කිසිම වංචා දූෂණ චෝදනාවක් අපි ඇති වෙනවට කැමති නැහැ. අපිට ඒ හැදියාව අපිට දීලා දෙනවා. ඒකින්ද මගේ පළවෙනි කාර්යය මම මගේ කැරියර් ගත්ත මම ගෙදර ගියත් රජේ හරි අනුන්ගේ සල්ලි අරන් කරන්න නැහැ කියන දන මම ඉන්නවා. ඒක මම අපේ ගෙදර ගිහිල්ලා බැලුවොත් අවුරුදු දෙකකට කලින් අපේ ගෙදර තිබ්බ තත්ත්වෙම තමයි මම එළියට යනකොට තියෙන්නේ. ඔය දැන් සමහර වෙලාවට මේ ප්‍රශ්නේ ඍජුව ඔබෙන් අහන්න නැති වෙන්නද මම ඒ නිසාමයි ඇහුවේ. සමහර වෙලාවට සමාජ මතයක් තියෙන කාරණාවක් තමයි අපේ රටේ පාර්ලිමේන්තුවේ 225 ඇතුලේ සමහර වෙලාවට ප්‍රතිපත්තිමය තීන්දුව ගන්න ප්‍රතිපත්ති ගරුකව දේශපාලනය කරන දේශපාලඥයන් ඕනෑ තරම් ඉන්නවා 225 ඇතුලේ. හැබැයි ඒ අතරේ 39ක් ඉන්නවා ඒට මුවා වෙලා සමහර දූෂණ වංචා වලට සම්බන්ධයි කියලා චෝදනා නැගෙච්චා. දැන් ඒ වගේම තමයි සභාපතිවරයෙක් පුටුවෙන් අයින් කරනකොට අනිත් පැත්තෙන් පෙරලා සමාජයෙන් නැගෙන චෝදනාව තමයි විශේෂ විදුලි බල මණ්ඩලයේ වගේ මුදල් සංසරණය වෙන ආයතන මොකක් හරි වංචාවක් දූෂණයකට සම්බන්ධ වෙලා තමයි සභාපතිවරයා පත් කරලා දෙන නැත්නම් මාරු කරලා තියෙන කියන කාරණා මම ඒකයි මම ඔබේ ඍජුව ඒක ඇත්තටම ඒක අහපු එක මම සන්තෝෂ වෙනවා. මොකද ඒක සමාජයේ මොකද අපි අඳුරන්නේ නැහැනේ. අපි අඳුරන්නේ මගේ වටේ ඉන්න පිරිසක් සහ මාත් එක්ක වැඩ කරපු කට්ටිය. ඒ වගේ දෙයක් තියෙන්න පුළුවන්. හැබැයි අපිට ඕනම අවස්ථාවක අපිට එහෙම දෙයක් ඉතිහාසයේ පුරාවට අපි බලන්න අපිට හැදියා කියන්නේ අපිට දෙමව්පියෝ දීපු අපේ පෞල් පසුබිමෙන් හරි අපිට අපේ අධ්‍යාපනයෙන් හරි ඒ ආපු ගතිගුණ ටිකක් තියෙනවා. මම පටන් ගන්නකොට කිව්වා අපි වැඩි බොරු කියන්නේ නැහැ. වැඩි බොරු කියන්නේ නැහැ. බොරු කියන්නේ නැහැ කියලා කිව්වොත් ඒක බොරුවක්නේ. ඒකට අපි කවුරුවත් වංචා කරන්නේ නැහැ. සල්ලි වංචා කරන්නේ. අපි අවංකව කරන වැඩේ කරනවා. ඒකින්ද තමයි මම හිතන්නේ මට අද වුණත් විදුලි බල මණ්ඩලය ඇතුලේ මේ ඒ නිලධාරි මණ්ඩලය ඕන කෙනෙක් එක්ක මට බොහොම මේ හොඳ සම්බන්ධයක් තියෙනවා. ඒක විදුලි බල මණ්ඩලය විතරක් නෙවෙයි. පහුගිය අවුරුදු මගේ අත්දැකීම් මම 1999 විශ්වවිද්‍යාලයෙන් ආවනේ. අවුරුල්ල මම ආයතන 5ක විතර වැඩ කළා. ඔය ආයතන 5ේම මට ඕන වෙලාවක දෙන්න යන්න පුළුවන් බොහොම කොන්ද කෙලින් කියන කතා කරන්න පුළුවන් තත්ත්වයක් හැදිලා තියෙන්නේ. අපි අර දෙමෝපියන්ට පින් දෙනවා. ඍජුව කරපු කාර්යභාරය. අනෙක් පැත්තෙන් මම අර අහපු ප්‍රශ්න ළඟට ආයෙනවා. දැන් ඔබ ඉංජිනේරුවරයෙක් වෘත්තිය වෙනස්. පැවරලා තියෙන සභාපති ධූරයේ වගකීම වෙනස්. ගැළපෙන එකක්ද ලැබිලා තියෙන්නේ? අනිවාර්යයෙන්ම. ඕක තමයි අපි දකින්න ඕන දේ. දකින්නකොට එහෙම එකක් තියෙනවා.
අපි ඉංජිනේරුව හැටියට මම යාන්ත්‍රික ඉංජිනේරුවෙක් නේ. හැබැයි මම විදුලි බල ශාස්ත්‍රයේ වැඩ කරේ. ඒ වගේම මගේ අත්දැකීම් ඇතුළත මම පිටට වැඩ කරලා තියෙනවා. මම ඒ හැම අවුරුදු 2-3 ඇතුළත මම වෙනස් ආයතන වල තමයි මගේ තියෙන්නේ. එතකොට මට තිබ්බ මගේ දක්ෂතාවය තමයි මම ඇතුළත මගේ පැත්ත බලපුවම මට තියෙන්නේ නායකත්වයේ සම්බන්ධව දක්ෂතාවයක් තියෙනවා. ඊට පස්සේ ඇනලිටිකල් පවර් කියන්නේ විශ්ලේෂණය කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ටීම් මම හැම වෙලේම කණ්ඩායමක පුද්ගලෙක්. ඉතින් ඒ කණ්ඩායම. එතකොට මේ ගතිගුණත් එක්ක අපිට ඉංජිනේරුවෙක් වීමේ හැකියාව තියෙන ඕක ඇත්තටම වුණා කරත් අපිට අර දීව දුන්නා වගේ පොතින් අපිට ගණන් හැකියාව තියෙනවා. එතකොට මේ හැම දේම ගොඩාක් දේවල් වල මේ දත්තත් එක්ක මොකක් හරි දෙයක ලොකු පින්තූරේ බලන්න නම් ඒ බුද්ධි මට්ටම තියෙන්න ඕන අපිට. ඉතින් ඒක පාවිච්චි කරන්න පුළුවන් වෙච්ච හින්දා තමයි මම හිතන්නේ මම විදුලි බල මණ්ඩලය ඇතුලේ මම පෞද්ගලික විශ්වාස කරන යම් තාක් දුරට සාර්ථක වුණා. ඒ වගේම තමයි මේක ඉන්ෂුරන්ස් කෝපරේෂන් එකත් ලොකු දත්ත ප්‍රමාණයක් එක්ක දුවන ආයතනයක්. එතකොට මේකත් ලංකාවේ පළවෙනි කම්පැනිස් අතර තියෙන එකක්. ඒතකොට මේකෙත් ලොකු දත්ත ප්‍රමාණයක මේක ඇනලයිස් කරලා ගත්තාම තමයි හරි පින්තූරේ ගන්න පුළුවන්. එතකොට ඒකට අනිවාර්යෙන් අර මැතමැටිකල් බ්‍රේන් එකක් කියන්නේ ඕක අපිට යම් තාක් දුරට තියෙනවා. ඒක තියෙන එක ගැන අනිවාර්යෙන් තියෙන එක හරි මේ ධනාත්මක දෙයක්. අනික් කාරණේ තමයි මම කණ්ඩායම සමාජිකයෙක්. නායකත්වය දෙනවා කියන්නේ සමාජිකයෙක් එක්ක. ඒක හරි වටිනවා. ඊට පස්සේ මගේ තියෙන කළමනාකරණ හැකියාව යම් හැකියාවක් තියෙන හින්දා මම මේ තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ. ඒතර ඒ හැකියාව. ඊට පස්සේ මම අංකෝ වැඩ කරනවා කියන එක. මම ඒකත් හැම වෙලේම විශ්වාස කරන මේ ගතිගුණ ටික මේ ආයතනයේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ විශ්වාසයෙන් තමයි මම මෙතන වාඩිලා ඉන්නේ. ඉතින් මගේ පොඩි කාලයක් යනවා මේ මොකද අලුත් සබ්ජෙක්ට් එකක්. හැබැයි අර ලොකු පිටුරේ ඇතුලේ ඒ විෂය කියන කෑල්ල පොඩි කෑල්ලක්. ඒකට ඔක්කොම එකතු කරගෙන මොකද මම විදුලි බල මණ්ඩලයට යනකොට මම විදුලි ඉන්ද්‍රියක් නෙවෙයි. මාස 3ක් ඇතුළත මට ඒක ඉගෙන ගන්න පුළුවන් වුණා. මොකද මේකේ ඒ සබ්ජෙක්ට් එක සම්බන්ධව සුවිශේෂ නිලධාරීන් මේ ඒ වගේ අතිවිශාල ප්‍රමාණයක් ඉන්නවනේ. එතකොට මගේ දේ තමයි මම සභාපතිවරයා හැටියට මේ කණ්ඩායමෙන් ප්‍රයෝජනය ගන්න එක. ඒකට මම හිතන්නේ මම ඉංජිනේරුවෙක් වෙනවා හැටියට එහෙම නැත්නම් ව්‍යාපෘති කළමනාකරුවෙක් හැටියට වීම එහෙම නැත්නම් මම පොදුජන ඉංජිනේරු බිමේ සභාපතිවරයා හැටියට අර ලොකු පිරිසක් එක්ක වැඩ කිරීම වාසියක් කියලා මම හිතනවා. සමහර වෙලාවට ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතන සම්බන්ධයෙන් විවිධ ප්‍රවෘත්තීන් බහුගේ කාල සීමාව තුළ ලැබුණා. එකක් රාජ්‍ය ආයතනයක්, ඊට පස්සේ මේක පෞද්ගලීකරණය කරනවාද කියන කාරණේ සම්බන්ධයෙන්, ඊට පස්සේ භාග්‍ය පෞද්ගලීකරණය සහ රාජ්‍ය ආයතනයක් විදිහට පවත්වාගෙන යනවාද කියන කාරණේ සම්බන්ධයෙන් යම් තැනක සාකච්ඡාවක් ඇති වුණා. වර්තමානයේ තියෙන තත්ත්වය මොකද්ද? ඔබේ හැදෑරීම දැන් දින කිහිපයක ඔබ සභාපති ධූරයට ගිහිල්ලා වගකීම් බාර අරගෙන ඒ හැදෑරීම ඇතුලේ තියෙන තැන සහ ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතන ඉදිරියට අරන් යන සූදානම් වෙන තැන මොකද්ද? ඇත්තටම මේ ආයතන අපි ගත්තාම ලංකාව වගේ රටක මේ අපේ තාම ලොකු දියුණු වෙන මට්ටමේනේ තියෙන්නේ. එතකොට රජයේ මැදිහත් වීම තියෙන සමාගම් තියෙන්න ඕනේ. එහෙම තිබ්බොත් තමයි මේ රජයට හරි ප්‍රතිපත්තිමේ තීරණ අරගෙන ඒක හොඳ නරක දෙපැත්තක් තියෙනවා. හරි රජයක් නම් හරි විදියට තීරණ ගන්නවා නම් රජයේ ප්‍රතිපත්තිමේ කාරණා ක්‍රියාත්මක කරන්න රජයේ ආයතන අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි මේකේ හැදිච්ච ක්‍රමවේදයක් තියෙනවා. පුදුම සම්පත් ප්‍රමාණයක් තියෙනවා. මානව සම්පත් ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ ටික කළමනාකරණය කරද්දී ලාභය විතරක්ම නැතුව රට ගැන හිතලා අර විදුලි බල මණ්ඩලය ගන්නකො. විදුලි බල මණ්ඩලයේ ලාභය විතරක් හිතුවනම් අර 23ට හදලා 16ට දෙන්න බෑනේ. හැබැයි ඒකේ එන වාසිය රජය දකිනවා 23ට හදලා 16ට දුන්නත් රජයට එන ආර්ථික වාසිය. ඒ වගේම තමයි රක්ෂණ ශේෂ්ත්‍රයත් ගත්තාම රක්ෂණ ශේෂ්ත්‍රය අපි බොහොම පොඩි ප්‍රමාණයකට තමයි අත ගහලා තියෙන්නේ. ලෝකේ ගත්තාම දියුණු රටවල් ඒක සෝෂල් සිකියුරිටි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සෞඛ්‍ය රක්ෂණය වෙන්න පුළුවන්. ඒවා අතිවිශාල ප්‍රමාණයක් පැතිරලා තියෙනවා. එතකොට මේ වගේ දෙයක් අර ප්‍රතිපත්තිමය හැටියෙන් රටට ප්‍රයෝජනවත් දෙයක් ගන්නවා නම් මම හිතන්නේ මේක රාජ්‍යාංශයේ තියෙන එක වෙන්න ඕනේ. හැබැයි හරි පුද්ගලයෝ හරි පුටුවල ඉන්න ඕනේ. කාර්යක්ෂම වෙන්න ඕනේ. අවංකව තීරණ ගන්න හරි ක්‍රියාත්මක කරනවා නම් විශ්වාස කරනවා රාජ්‍ය ආයතනයක් හැටියට මේක මොකද මේක පෞද්ගලිකීකරණය කරා අනික් කාලයක් කරලා ඉවරලා ඊට වඩා ලොකු ගැටලු ප්‍රමාණයක් ආවනේ. ලාභයම සහ ඒ අවස්ථාවාදී තීරණ යම් සාධනීය දේවලුත් ආවා. හැබැයි හරි විදිහට පාලනය කරනවා නම් මොකද මේවා යට ඉඳන් උඩට නෙවෙන්න ඕනේ. උඩ
උඩ හොඳ වුණොත් තමයි යට හොඳ වෙන්නේ. අන්න එතන තමයි ප්‍රශ්නේ. සමහර වෙලාවට ඔබතුමාලා දැන් රජයෙන් සභාපතිවරු පත් කරනවා රාජ්‍ය නියෝජනය කරමින්. ඊට පස්සේ ආයතනවල රාජ්‍ය ආයතනවල ඉන්නවා රාජ්‍ය සේවකයන්. සමහර වෙලාවට රාජ්‍ය සේවකයන්ට කාර්යක්ෂමව ක්‍රියාත්මක වෙන්න තියෙන අවස්ථාවක් නැහිරෙනවා. රජය මගින් පත් කරන සභාපතිවරුන්ගේ දේශපාලන අතපෙවීම නිසා. සමහරවල් දේශපාලන අතපෙවීමක් නොවුනොත් රාජ්‍ය සේවකයන්ට එක්ක අදාළ පුද්ගලයන්ට කටයුතු කරන්න ලේසි. දේශපාලන බලපෑම් සහ දේශපාලන අතපෙවීම රාජ්‍ය ආයතන සමහරවල්ට කඩා වැටෙන හේතුවක් වෙන විදුලි බල මණ්ඩලයටත් ඒ චෝදනාව තියෙනවා. කන්ජතෙල් නිර්දේශ සංස්ථාවටත් ඒ චෝදනාව තියෙනවා. ඒ වගේම තමයි ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනයටත් ඒ චෝදනාව එයිද රජයේ මැදිහත් වීම සහ රජයේ සාධනීය දේවල් වෙනුවෙන් ප්‍රතිපත්තිමය වශයෙන් තීන්දුව తీරන අරගෙන ඉස්සරහට යන එකක් දේශපාලන මැදිහත් වීම මත ආයතන කඩා වැටීම තව එකක්. ඔබතුමා සභාපතිවරයා වත්න සභාපතිවරයා දේශපාලන මැදිහත් වීම ආයතන උන්නතිය වෙනුවෙන් ප්‍රතිපත්තිමය තීන්දුව ක්‍රියාත්මක කරලා ජයග්‍රහණත්පත් කර ගැනීම වෙනුවෙන් ක්‍රියාත්මක කිරීම සහ අනෙක් පැත්තෙන් ආයතන දේශපාලන බලපෑම් මත කඩා වැටීම. මේ දෙක සම්බරව ඔබතුමාට අරගෙන යන්න පුළුවන් වේද දේශපාලන මැදිහත් වීම සාධනීය විදිහට යොදා ගන්න. ඇත්තටම ඕක තමයි ඕක බොහොම හොඳ ප්‍රශ්නයක් වගේම අපි තදින් අපේ සභාපතිවරු හරි අපේ රටේ මිනිස්සු හරි දේශපාලඥයෝ කතා කරන්න ඕනේ. එතනදී අපි විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා අපේ ජනාධිපතිතුමා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා. මීට කලින් කොහොමද සභාපතිවරු පත් කළ තිබ්බේ? සමහරලාට පරාජිත දේශපාලඥයන්ගේ ඥාති ඒ වගේ මේ පාර හැබැයි එතුමා යම් අධ්‍යාපන සුසුකමක් සමගම අත්දැකීම් තියෙන නායකයෙකු කොටකට මේ සභාපති තනතුර දුන්නා. නැත්නම් අපිටත් මේවා හම්බෙන්නේ නැහැ. මොකද මම කියවම පළවෙනි වතාවට තමයි සභාපති තනතුරක් දෙන්නේ. ඒ එතුමා දීපු ආදර්ශය තමයි මේ රට වෙනුවෙන් හිතන මේ ප්‍රතිපත්තිමය තීරණ. මොකද අපි ජනාධිපතිතුමා පත් වුණේ 69 ලක්ෂයක් රටේ මහ ජනතාවගේ ඡන්දෙන්නේ. එතකොට ඒ බලාපොරොත්තු. එතකොට ඒ බලාපොරොත්තු වල තිබ්බ දෙයක් තමයි සාධාරණයක් ඉෂ්ට වෙන්න ඕන කියන්නේ. ඒ සාධාරණ ඉෂ්ට කරන්න නම් ඒක තමයි රජයේ ප්‍රතිපත්තිය වෙන්න ඕනේ. අපි ඉක්මනට වෙලා බලලා ඊට පස්සේ කතා කරමු. ඔබතුමාගේ පැහැදිලි කිරීම. ඔව්. එතකොට මම කිව්වේ එතකොට රජයේ ප්‍රතිපත්තිය හැම වෙලේම වෙන්න ඕනේ බහුතර මහ ජනතාවගේ බලාපොරොත්තු. ඒක ඡන්දේ දීපු කට්ටිය වෙන්න පුළුවන්, ඡන්දේ නොදුන්න කට්ටිය වෙන්න පුළුවන්. හැම කෙනාගේම බලාපොරොත්තු තමයි රටේ යහපතක් වෙනවා. එතකොට රජයේ ප්‍රතිපත්තිය වෙන්න ඕනේ මහ ජනතාවට සාධාරණයක් ඉෂ්ට කරන. එතකොට ඒ ඉෂ්ට කරනකොට මම කියන්නේ විසංවාදයක් තියෙන්න බෑ රජයේ ප්‍රතිපත්ති එතන නිලධාරිය ගන්න අපේ දේශපාලනින් පත් කරපු නිලධාරිය ගන්න කෙනෙක්. එහෙම වෙන්නේ පෞද්ගලික අභිමතාර්ථ වලට රජයේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක නොකරන තාක්කල් තමයි ඒ වගේ ගැටුම් ඇති වෙන්නේ. එතකොට අපේ රජය අපිට පැහැදිලි මම කියන්නේ විදුලි බල මණ්ඩලයේ ඉන්නකොට කිසිම ඇඟිලි ගැහිමක් කරේ නෑ. ටෙන්ඩර් වලට අත ගැහුවේ නෑ. එතකොට අපි ඔක්කොම ගත්තේ ටෙන්ඩර් වලින්. වෙන පර්මිට් දුන්නේ නෑ. මට මේ ළඟදිත් කතා කරලා කිව්වා ඔය මෙතන මොකද්ද සූර්ය බලශක්ති ශේෂ්ත්‍රයේ ඉන්න කට්ටිය ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා කිව්වා එකක්වත් අත යටින් එක මේ එක සෝලාර් පවර් ප්ලාන්ට් එකක්වත් දුන්නේ නැහැ කියලා. මොකද එහෙම චෝදනා තිබ්බ කාලයක් මම කිව්වේ මිලියන 500ට මෙගාවට් 10 පවර් ප්ලාන්ට් දීපු කාලයක් තිබ්බේ. අපි ඒව කරේ නැහැ. එහෙම කරන්න එක්කෝ දේශපාලන නායකත්වයට අත ගහන්න ඕනේ. ඒ වගේම අපි වාගේ ඉන්න අතරමැද සභාපතිවරු එකට සම්බන්ධ වෙන්න ඕනේ. නිලධාරි සම්බන්ධ වෙන්න ඕනේ. එතකොට ඔය ලින්ක් එකේ එක තැනක් කැඩිච්ච ගමන් ඕක වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේ පත් කරන පුද්ගලයා ආයතනයට ආදරය කරන්න ඕන, රට ආදරය කරන්න ඕන, රජයේ ප්‍රතිපත්ති හැටියට හරි ප්‍රතිපත්තිය. මොකද රජයකට වැරදි ප්‍රතිපත්ති දෙන්න බෑනේ මේ ආයතන බල්කොලොත් කරනවා කියලා. එතකොට මේ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරනවා නම් ගැටලුවක් එන්න හේතුවක් ඇත්තෙම නැහැ. එතකොට අපිට නිලධාරීත් ඔකට සම්බන්ධ වෙනවා අපිත් එක්ක බොහොම සුසංයෝගයක් හැටියට තමයි ඔක ක්‍රියාත්මක වෙන්නේ. දැන් අනිත් පැත්තේ නගන චෝදනාවක් නේ නිලධාරීවාදයක් සම්බන්ධයෙන් වර්තමානයේ තුල ඒක සාකච්ඡාවට පත් වෙනවා. සමහර මැතිවරු නිලධාරීවාදයක් තියෙනවා මේක ගැටලුවක් ප්‍රතිපත්ති ඉස්සරහට අරගෙන යන ආයතන පුනර්ජීවනයක් එක්ක ජනතාවට ප්‍රතිලාභ ලැබෙන තැනකට පරිවර්තනය කරගෙන ගැටලුවක් කියන තැනක යම් චෝදනාවක් කියලා රාජ්‍ය නිලධාරීන්ට මේක නිලධාරීවාදයක් තියෙනවා කියලා. ඔබ ආයතන දෙක දෙවෙනි ආයතන ඔබ ඉන්නේ. ඔබට මේ වගේ ඔව් ඒකේ මට ඇත්තටම හොඳම අත්දැකීම තමයි විදුලි බල මණ්ඩලය. විදුලි බල මණ්ඩලයේ 1200ක් ඉන්නවා ඉංජිනේරු මහත්තුරු. ඊට පස්සේ ඒකේ කෝපරේට් මැනේජ්මන්ට් ටීම් එකේ ඉන්නවා අනිකුත් සේවක මණ්ඩලයේ ඉන්නවා. එතකොට මේ ලොකු ප්‍රමාණයක් 25000කින් එතකොට අපි තීරණය ගනිද්දී අපි ඒක එතන ඉන්න සභාපතිවරයාගේ හරි අධ්‍යක්ෂක මණ්ඩලයේ තියෙන දක්ෂතාවය වෙන්න ඕනේ. අපිට මිනිස්සු හදන්න බෑනේ. ඒකට හරි සුදුසු පුද්ගලයෝ තෝරගෙන ඒ සුදුසු පුද්ගලයන්ගෙන් වැඩ ගන්න එක තමයි. ඒක ඒ හැකියාව පහුගිය අවුරුදු 20 පුරාවට ප්‍රගුණ කරලා තියෙන ඉඳන් මෙතනත් අපි ආපු ගමන්ම කිව්වේ අපි රජයේ ප්‍රතිපත්ති හැටියට පංචාව දූෂණයට අපි එකක්වත් ඉඩ තියන්නේ නැහැ. ඒ වගේම ආයතන වෙනුවෙන් තීරණය ගන්න දක්ෂයයට පළවෙනි කාරණේ උක සිංගප්පූරුවත් එහෙමනේ මෙරිටොක්‍රසි. සුදුස්සාට සුදුසු තැනක් දීම තොරව
කොහෙවත් රටක් දියුණු වෙලා නැහැ. ඒකට අපි මේ ආයතනය ඇතුළත අපිට ටික කාලයක් ඉන්නකොට අඳුර ගන්න පුළුවන් කවුද වැඩ කරන්නේ කවුද බොරු කරන්නේ. ඒකට අපි කිසිම පසුබට වෙන්නේ වංචා චෝදන හරි තමුන්ගේ වැඩි හරියට නොකරන ඕන කෙනෙක් අපිට ඒ ඔතොරිටි එක අපිට මේ දීලා දින අධ්‍යක්ෂක මණ්ඩලයට අපි පනතෙන්න ඒ මොකද ප්‍රධාන පත් කිරීම කරන්නේ අධ්‍යක්ෂක මණ්ඩලය. එතකොට අපි හරි පුද්ගලයෝ පත් කරනවා හරි පුද්ගලයෝ බඳවා ගැනීම ඒ වගේම හරි මාර්ගෝපදේශ දෙනවා වගේම ඒ කට්ටිය කරන දේ හරියට බලලා ඒක අපේ ඉලක්කයට යනවාද කියන එක බැලීමේ වගකීම තමයි අපිට තියෙන්නේ. එතකොට එතනදී අපිට දොස් කියන්න බෑ නිලධාරි වැඩ කරන්නේ නැහැ කියලා. මොකද වැඩ කරන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අපිට මාරු කිරීමේ හැකියාව එහෙම නැත්නම් අලුත් කෙනෙක් බඳවා ගැනීම හැකියාව කාලයක් යන්න පුළුවන්. ඒ වගේම තමයි වැරදි කරනවා නම් ඒ වැරදි අඳුරගෙන ඒවට හරි විදිහට හරි ක්‍රියාමාර්ග ගැනීමත් වගකීම අපි තියෙනවා. එතකොට අපි නිලධාරීන්ට විතරක් දොස් කියලා හරියන්නේ නැහැ. මොකද එක නිලධාරියෙක් නෙවෙයි ඉන්නේ කණ්ඩායමක් ඉන්නේ. ඒකේ හරි පුද්ගලයෝ අපි අනිවාර්යෙන් හරි තැන් වලට දානවා. අනෙක් පැත්තෙන් දැන් ඔබතුමා මේ ශ්‍රී ලංකා පොදුජන ඉංජිනේරු සංගමේ සභාපතිවරයා ඉංජිනේරුවන් 5000කට ආසන්න පිරිසක් ඔබතුමාගේ සංගමයේ ඉන්නවා. දැන් ඔබතුමාලා 2017 ආරම්භ කරන්නේ ඊට පස්සේ 2019 වෙනකොට මේක පුළුල් කරගෙන ඉන්නවා. මේ වෙනකොටත් ඔබතුමාලා පුළුල් වෙලා තියෙන සංගමයක් ආරම්භ කරනකොට ඔබතුමාලට තියෙන අරමුණු ටිකක් තියෙනවා. ඉංජිනේරුවන් විදිහට ඒක රාශී වීම සහ රටේ සංවර්ධනය වෙනුවෙන් තමන් ඉගෙනගත්ත දේ තමන්ගේ ඥානය තමන්ගේ දක්ෂතාවය රටට එකතු කිරීම ඔබතුමාලගේ ප්‍රමුඛතම තැනක තිබුණු අරමුණක්. හැබැයි ආණ්ඩුව පත් කරගත්තට පස්සේ අර තිබ්බ අරමුණු නැද්ද? ආණ්ඩුව පත් කරගන්නකොට ඔබතුමාලට අවශ්‍ය කරන අවකාශ නිර්මාණය කර ගැනීම තිබුණා ඉංජිනේරුවන් විදිහට ශ්‍රේෂ්ඨවන්ට ප්‍රවිෂ්ඨ වීම. දැන් ප්‍රවිෂ්ඨ වෙලාද? මොකද වෙලාද? ඔව්. ඇත්තටම ඒකත් බොහොම මොකද අවස්ථාව මම ඉංජිනේරු සංගමේ සභාපතිවරයා හැටියට පොදුජන ඉංජිනේරු කරුණා. මොකද අපි එහෙම කියන්නේ රටේ දේශපාලන පක්ෂත් එක්ක සම්බන්ධ වෙච්ච ඉංජිනේරු කණ්ඩායම් තිබ්බේ නෑ. ඒ වුණාට අපි විශ්වවිද්‍යාල යන කාලේ දැක්ක දෙයක් එහෙම නැත්නම් පස්සේ දැක්ක දෙයක් තමයි අපි විශ්වවිද්‍යාලය ඉගෙන ගත්තා. ඉගෙනගෙන ඉවරලා අපිට හොඳ රස්සා ටිකක් කල්ලානකොට හම්බුණා අපිට ගියා අපි සල්ලි හම්බ කරා වාහන ගත්තා ගෙවල් දොරවල් ලැබුවා. අනිත් දේවල් සම්පූර්ණ කරගත්තට අපි එළියට බහිනකොට දැන් අපි අර අපේ පෞද්ගලික අරමුණු ඉෂ්ට වුණාට මෙතනින් එළියට බහින්න ඉන්න අයත් පාරටනේ අපේ සමාජය ඇතුළට. එහෙම නැත්නම් අපේ පොඩි කාලේ හිටපු අපිත් එක්ක හිටපු සාමාන්‍ය මට්ටමේ අති බහුතරයක් එහෙම තමයි. අපි සාමාන්‍යයෙන් අර කියන්නේ මැස් කරලා කැම්පස් යන්න හම්බෙච්ච ගමන් පළවෙනි 100න් එකට එනවා. තව අවුරුදු 10ක් වැඩ කරනකොට ආර්ථිකය සම්බන්ධ නිකන් 10න් එකට එනවා. එතකොට 999ක් ඒ තත්ත්වයේ තියද්දී අපිට විතරක් මේ බහැලා සන්තෝෂ වෙන්න බෑගෙන මේක ඇත්තම අවංක කතාව කියන්නේ. අපේ දරුවෙකුට හරි මේ රටේ තියාගන්න නම් අපි රට වෙනුවෙන් යම් දෙයක් කරන්න ඕනේ කියන කාරණේ ඕක තේරෙනවා. මොකද මූලික අවශ්‍යතා ඉෂ්ට වුණාට පස්සේ ඔය මොනවා කිව්වත් එහෙම කෙලවරේ අර ආසාවන් වලින් මැදිච්ච කට්ටිය ඇති ඒ වුණාට අපේ හැදිච්ච වටා පිටා ඕක නෙමෙයි. ඉතින් ඒකින්ද අපි යම් දෙයක් කරන්න ඕනේ කියන හැඟීම අපිට එනවා. ආවට ඒකට ආව මූල බීජය හැටියට අපිට උනේ 2015 වෙනකොට මම පිටරට ගිහිල්ලා 2012 මගේ ව්‍යාපාර කටයුතු ආරම්භ කරා. ඒක සාර්ථක කරන් ගියා. මම මේ කන්ස්ට්‍රක්ෂන් ශාස්ත්‍රයේ මට ව්‍යාපාරයක් දිනු කරන්න පුළුවන් වුණා. දිනු කරලා හැබැයි කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකත් වටනවනේ. වටනකොට ටයිම් එකක් ආවා. වෙලාවක් අපිට ආවා. වෙලාව හම් වෙනකොට අපි කතා කරපු දෙයක් තමයි අපි අර ආපහු අපේ හිටපු විශ්වවිද්‍යාලය යන කාලේ. ඒකයි අපිට මේ හැම වෙලේම හයිය මම අවුරුදු 25ක් 30ක් අඳුරගත්ත අපේ යාළුවෝ. එහෙම නැත්නම් ඉස්කෝලේ යන කාලේ අඳුරගත්ත යාළුවෝ. මේ පිරිස අතරේ තිබ්බ දෙයක් තමයි දැන් අපි එකක් තමයි මහින්ද මහත්තයා රට අවුරුදු 30ක් ඉවර කරන්න බැරි වෙච්ච යුද්ධය ඉවර කරලා රට යම් යුද්ධේ ඩෙවලොප් කරලා සංවර්ධන දේවල් කරා යනකොට තමයි මේක වටුනේ. ඊට පස්සේ ආපු අකාර්යක්ෂම නායකත්වය ගැන අපිට ලොකු මේ ගැටලු තිබ්බා. එහෙම අපි වෙනුවෙන් අපි එකතු වෙන්න ඕනේ කියන කාරණෙත් එක්ක අපි එකතු වෙද්දී අපි කාරණා තුනක් ගැන හිතුවා. පළවෙනි කාරණේ තමයි අපිට අපි ලෝකේ දියුණු වෙච්ච හැම රටක්ම චීනය වෙන්න පුළුවන්, කොරියාව වෙන්න පුළුවන්, ජපානය වෙන්න පුළුවන්, ඇමරිකාව වෙන්න පුළුවන් හැම රටක්ම දියුණුනේ තාක්ෂණය හරහා. ඒතකොට එතනදී ඉංජිනේරුවන්ට ලොකු කාර්යභාරයක් තියෙනවා ප්‍රතිපත්ති හැදීම සහ ඒ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම. එහෙනම් අපිට ඒ ප්‍රතිපත්ති හදන්න අපේ දැනුම මොකද අපේ වැඩි හරියක් පිටරට ගිහිල්ලා තියෙනවා. මේක ඇතුලේ ඉගෙන ගත්ත ඒවා තියෙනවා අත්දැකීම් හරහා ඊළඟ පියවරට ගන්න පුළුවන්. තාක්ෂණයෙන් තොරව ඊළඟ පියවරට ගන්න බෑ. ඒකේ ගැනීමේ වගකීම අපිට තියෙනවා. එහෙනම් ප්‍රතිපත්ති මේ හදන්න අපිට අවස්ථාවක් අවශ්‍යයි කියන එක. දෙවෙනි කාරණේ තමයි මේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම. මේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීමේ පෞද්ගලික අංශයට ලොකු වගකීමක් තියෙනවා. ඊට වඩා අතිවිශාල වගකීමක් තියෙනවා රාජ්‍ය අංශයට අපේ වගේ රටක්. ඒතර මේ වගකීම අපිට අරගන්න. තුන්වෙනි කාරණේ තමයි මොනවාම කිව්වත් අර 225ට බයිනවනේ. 225ට බැනලා හරියන්නේ නැහැ. 225 තමයි රටේ ප්‍රතිපත්තිමේ නීතිය ක්‍රියාත්මක කරන්නේ. ඊට පස්සේ
විධායක හැටියට ඒ තීරණ ගන්න ලොකුම තීරණ ප්‍රමාණය ගන්න. ඒකට ඒ විධායක ඒක ඇතුළේ ඉංජිනේරු වෙන්න ඕනේ. ඔය කියන කාරණා තුන එකතු කරලා තමයි අපි තීරණය කරේ ක්‍රියාකාරී දේශපාලනයට එන්න ඕනේ කියලා. ක්‍රියාකාරී දේශපාලනය ඇතුළේ ලංකාවේ 47 පළවෙනි පාර්ලිමේන්තුව තිබෙන නිදහස ගන්න පළවෙනි අවුරුද්දේ. එතන ඉඳන් මේ වෙනකම් පක්ෂ දෙකක් තමයි ප්‍රධාන වශයෙන් මාරු වෙලා තියෙන්නේ. එතනදී එතකොට අපි දැක්ක දෙයක් තමයි මේ ස්වාධීන කණ්ඩායම් කියනවා. ස්වාධීන නැහැ. කාලයකට පවතිනවා. ඊට පස්සේ නැහැ. ඒවා නිකන් අර හතු පිපෙනවා වගේ පිපෙනවා පාර වෙනවා. හැබැයි ප්‍රධාන පක්ෂ කියන එකත් ඔය මොනවා කිව්වත් පක්ෂ දේශපාලනයට බැන්නට හැම වෙලේම ලෝකෙ දියුණු වෙච්ච හැම රටකම කණ්ඩායමක් හැටියට තමයි දියුණු වෙන්නේ. ඒක උත්තම උදාහරණය චීනය. චීන කොමියුනිස්ට් පක්ෂය 1921 පටන් ගන්න තියෙන 55 විතර මිලියන 9ක් ඉන්නවා. මිලියන 90ක් මේ සමාජිකත්වය. ඒ වගේ එකක් හින්දා තමයි මෙච්චර අතිවිශාල 1.4 බිලියන ඉන්න රටක පාලනය හරි විදිහට හදලා ඒ සිස්ටම් එස්ටැබ්ලිෂ් කරලා ඒ දියුණු වෙන්න ගෙන්නන්න පුළුවන් වුණේ කොමියුනිස්ට් පක්ෂය. ඒ වගේම තමයි සිංගප්පූරුව ගත්තොත් සිංගප්පූරුවේ ලී කුවන් යූ ජනාධිපතිතුමාට හදලා අවුරුදු 30ක් විතර ගියා රට දියුණු තත්ත්වයට ගන්න. ඒත් පක්ෂයක් වටා තමයි මේ ඔක්කොම එකතු වෙලා තියෙන්නේ. දියුණු වෙච්ච රටවල් වලට පක්ෂ බලපාන්න නැති වුණාට දියුණු රටවල් වලට අනිවාර්යෙන් කණ්ඩායම් හැංගීමෙන් තියෙන පක්ෂ තියෙන්න ඕනේ. ඒතකොට එතනදී ලංකාවේ පක්ෂ දෙකක් මාරු වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ දේශපාලඥයෝ නායකයෝ කරපු දේවල් හොඳ නරක දෙකම තියෙනවා. ඒතකොට අපිට තිබ්බ තේ තමයි අපි එකතු වෙන්න ඕන පක්ෂයක් එක කියන එක. එතනදී අපිට තිබ්බේ අර මහින්ද රාජපක්ෂ මහත්මයා යුද්ධය දිනාගත්තා. ඊළඟට අපේ රට ඇඟ ඇතුලේ තියෙන අපිට දේශප්‍රේමීත්වයක්, ජාතිකත්වයක් එක්ක යන පක්ෂය අපි ඒකට සම්බන්ධ වුණා. එතනදී අපිට ලොකු අවස්ථාවක් දුන්නා ගරු බැසිල් රාජපක්ෂ මහත්මයා පක්ෂයේ නිර්මාතෘවරයා හැටියට. ලංකාවේ පක්ෂවල තිබෙන ඉංජිනේරු පෙරමුණ ඒ කටයුතුත් එක්ක තමයි අපි ඉංජිනේරු පෙරමුණ පිහිටුවේ. දැන් එහෙම පිහිටවල ඔබතුමාලා කරපු කාර්යභාරයක් තියෙනවද? දැන් ඔබතුමාලා අපේක්ෂා කරපු ඒක තමයි මම කියගෙන දෙයක් තියෙනවද? අනිවාර්යයෙන්. ඒකේ මම කියවනේ අපි කාරණා තුනක් ගැන කිව්වා. එකක් ප්‍රතිපත්ති සම්පාදනය, දෙවෙනි එක ප්‍රතිපත්ති සම්පාදනය ක්‍රියාත්මක කිරීම රජයේ නිලධාරී, තුන්වෙනි එක දේශපාලන අධිකාරිය. පාර්ලිමේන්තුවට යන්න ඕනේ. එතකොට ඒකේ පළවෙනි කාරණය සෞභාග්‍ය දැක්මේ ප්‍රතිපත්ති හදද්දී වැඩිම තාක්ෂණය සම්බන්ධ වැඩිම ප්‍රතිපත්ති ප්‍රමාණයක් අපිට හදන්න පුළුවන් වුණා. ඒක විශ්වවිද්‍යාල මහාචාර්යවරු ඒ ටිකත් එක්ක. හැබැයි මේ පහුගිය කාලේ ආපු කොවිඩ් අවුරුද්දයත් එක්ක ඔබ දන්නවා ආණ්ඩුව අවුරුදු දෙකයි දෙකෙන් අවුරුදු දෙකමාරක් කොවිඩ් තිබ්බා. හැබැයි මේ හදපු ප්‍රතිපත්ති වල ලොකු ප්‍රමාණයක් අපි සම්බන්ධ වුණා. දෙවෙනි එක තමයි මේව ක්‍රියාත්මක කරන්න අපිට හම්බෙච්ච සභාපති තනතුරු 15ක් විතර ඉංජිනේරුවන්ට දුන්නා. ඊට පස්සේ ලේකම් තනතුරු 5ක් විතර දුන්නා. වෙනදා ඔහොම දීලා නැහැ. ඒත් ඒ වගේ දීපේ වගේ අපේ SDNCC එක, එහෙම නැත්නම් SCC එක, CCB ආයතනය, GSMB ආයතනය, ඒ වගේ ආයතන ගොඩනගාවක අපේ සභාපතිතුමා පොස්පේට් එක. ඒ සභාපතිවරු යම් කාර්යභාරයක් කරනවා. ඒක අපි අර පළවෙනි කාරණේ තමයි අපේ දූෂණයෙන් තොරව කරනවා කියන එක කටයුත්ත කරනවා, අංක කටයුතු කරනවා. ඊට පස්සේ කණ්ඩායමක් හැටියට කටයුතු කරනවා. ඒකේ යම් සාධනීය දේවල් තියෙනවා, අඩුපාඩු තියෙනවා. මේ මොකද අඩුපාඩුත් එක්ක හදාගෙන යන්න ඕනේ. මොකද හැම දෙයක්ම මේ අනික් කාරණේ තමයි මේ කවදාවත් ආණ්ඩුවක් ඇවිල්ලා අවුරුදු 5කින් හරි මේ රටවල් චේන්ජ් කරන්න බෑ. එතකොට ඒ කටයුත්තේ අපි සාධනීය ගමනක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අනික් කාරණේ තමයි ඔබ දන්නවද මේකට අමතරව අපි කරපු දේවල්. පහුගිය දවස්වල කොවිඩ් තුන්වෙනි රැල්ලේකට එඳන් තිබ්බේ HD ඇඳ high dependency unit එඳන් ඔක්සිජන් එක තිබ්බේ 150යි. ඒත් අපි හැදුවා මේ ස්වේච්ඡා වොලන්ටියර් පෝස්ට් ස්වේච්ඡා බලකායක් කොවිඩ් වලට එරෙහිව. ඒකෙදී අපිට පුළුවන් වුණා ලංකාවේ අර ඇඳන් 10000 ව්‍යාපෘතියත් එක්කම අපි තීරණය කරා ඇඳන් 1000ක් HD ඇඳන් හදනවා. හදන එකට ලංකාවේ ස්පිරිතාල 120ක අපිට පුළුවන් වුණා తాවකාලික ඔක්සිජන් සප්ලයි. මොකද ඔක්සිජන් තමයි රික්වයර්මන්ට් එක තිබ්බේ. නැත්නම් අපිට 1000කට වැඩි අපේට සම්බන්ධකම් තියෙන කට්ටිය ස්වේච්ඡාර මුදලින් ස්පිරිතාල 120ක අපිට හදන්න පුළුවන්. ඔබ විශ්වාස කරනවාද මේ හදලා මාස දෙකක් විතර යනකොට ඒ ෂෙඩ් ප්‍රමාණය 150 තිබ්බේක ඔක්සිජන් දෙන්න ඕන කාරණ 500 වැඩි වුණා. මේ වෙනකොට සම්පූර්ණ පිරලා තියෙනවා. ඒකට අපි අනිවාර්යෙන් විශ්වාස කරනවා අපිට මේ ආත්මෙට පිණිසිට දෙන්න ඒකෙන් විතරක් කටයුත්තක් වුණා. ඊට පස්සේ කුඩා පාලම් ව්‍යාපෘතිය, හෘද සෞභාග්‍ය, වාරි සෞභාග්‍ය, ඊට පස්සේ මගධ ප්‍රසතුරු සෙවණ, ඊට පස්සේ මහා මාර්ග, ජල සම්පාදනය, විදුලිය, ඒ ගොඩාක් දේවල් වලට අපිට සම්බන්ධ වෙන්න පුළුවන් වුණා ඉංජිනේරු හැටියට. ඒකින්ද අපි යම් තාක් දුරට අපිට 100%ක් සතුටු වෙන්න බෑ. මොකද මේකේ
අවුරුදු 73ක් නෙමෙයි මේක ඇත්තටම ලංකාවේ ඇවිල්ලා තියෙන අවුරුදු 850ක් නෙගටිව් ගමනක මේ තියෙන්නේ පරාක්‍රම බාහු රජුගෙන් පස්සේ. ඉතින් ඕක වෙනස් කරන්න නම් සෑහෙන කාලයක් යනවා. ඒ සාධනීය පියවර තිබ්බයි කියලා කියන අපිට කිරි විරාමයකට අවසර දෙන විරාමයෙන් පස්සේ අපි කතා කරමු. අපි අවසන් විනාඩි කිහිපෙ ඉන්නේ ඉංජිනේරු විජිත හේරත්නතුමන් එක්ක. එතුමා ශ්‍රී ලංකා පොදුජන ඉංජිනේරු සංගමයේ සභාපතිතුමා, ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනයේ වර්තමාන සභාපතිවරයා. දැන් අවසන් විනාඩි කිහිපෙ ගරු සභාපතිතුමා එකක් දැන් ඔබතුමාලා ඉංජිනේරුවන් විදිහට සංගමයක් විදිහට අනෙක් පැත්තේ සභාපතිවරු විදිහට රජයේ වගකීම් බාරගෙන තියෙනවා. ඔබතුමා සාධනීය විදිහට සඳහන් කළා මෙන්න මේ කාරණා අපි ඉටු කරලා තියෙනවා කියලා. ප්‍රජාවට ඍජුව දැනෙන සංවර්ධන කාර්යයක් වෙනුවෙන් සහ ඔබතුමාලා ඉංජිනේරු සංගමයක් විදිහට කරන කාර්යභාරයේ ඉදිරි මොකද තියෙන ඔබතුමාලාගේ වැඩ පිළිවෙල අපි හිතමුකෝ ඉදිකිරීම් ශේෂ්ත්‍රය තුළ මේ රජය ආවට පස්සේ ලොකු බලාපොරොත්තුවක් තියාගෙන හිටියා ඔබතුමාලා ලංකාව ඇතුළේ විතරක් නෙවෙයි ලංකාවෙන් එපිටත් ඔබතුමාලාගේ සමාගම් පුළුල් කරලවලා රැකියා අවස්ථාවන් පුළුල් කරලා ඩොලර් ලංකාවට අරගෙන. නමුත් මේ අවස්ථාව සියල්ලක් මේ වුණත් අහිමි වෙලා තියෙනවා. මේ අභියෝගයත් එක්ක ඉස්සරහට ඔබතුමාලාගේ තියෙන දැක්ම මොකද්ද? ඔව් ඒකත් තාමත් හොඳ ප්‍රශ්නයක්. අර හැම තව කාරණයක් තමයි අපි මේ බලාපොරොත්තු එක්ක විතරක් ජීවත් වෙන්න බෑ. අර මම සාමාන්‍යයෙන් ඔය අපේ ඔය ප්‍රශ්න මෙතන ඔබතුමාගෙන් අහන්න බෑ. ඔබතුමාගේ කාර්යභාරය ඔබතුමා මාධ්‍යවේදියෙක්. හැබැයි සමාජයේ ඉන්න කට්ටිය ඉන්නනේ Facebook වල ෂෙයා දාන කමෙන්ට් කරන කට්ටිය. ඒතර අහන්නේ ඔබලා මොකද්ද රට වෙනුවෙන් කරලා තියෙන කාර්යභාරය? මොකද මේ අපි ඔක්කොටම රටේ පුරවැසි වැඩට එක සමාජ කාර්යභාරයක් තියෙනවා. අපි මෙතන වාඩි වුණාට ඇවිල්ලා මේ තනතුරක් බාරගත්තාම මේකේ වගකීම තියෙනවා. ඒ වගකීම බාරගන්න. රටේ පුරවැසි හැටියට රට ඊළඟ ගමනට ගෙනියන්න අපි ඔක්කොටම එක වගකීමක් තියෙනවා. මේක අපේ රට උපගයම. ඒතකොට එතනදී අපි ඊළඟ දැක්ම හැටියට වෙන්න ඕනේ පළවෙනි කාරණේ මේක ජනාධිපතිතුමාට හරි දේශපාලනඥයින්ට හරි එක පුද්ගලයෙකුට විතරක් කරන්න පුළුවන් කාර්යයක් නෙවෙයි. මේක අනිවාර්යෙන් අපි කණ්ඩායමක් හැටියට එකතු වෙලා එක දැක්මකින් යන්න ඕනේ. යද්දී අපි අනික් කට්ටියගෙන් මොකද්ද කරේ කියලා අහනවා වාගේම අපි වෙනකොට මොනවද කරන්න කියන එක අපේ හැඟී තියෙන්න ඕනේ. එතනදී මම අර ඉස්සල්ලා කිව්වා වගේ අනිවාර්යෙන් අපේ කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එක ගමු. කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේ මොනවාම කිව්වත් මහා මාර්ග ටික මේනකොට අතිවිශාල මහා මාර්ග ප්‍රමාණයක් වෙනවා. කිලෝමීටර් ලක්ෂය ව්‍යාපෘති යනවා, පාලම් යනවා, මේවා කරගෙන යනවා. මේ ඔක්කොම කරන්නේ මේ රට භාගයක් වහලා තියද්දී අවුරුදු එකමාරක් තියද්දී. එතනදී අපි සංසන්දනය කරන්න ඕනේ විවෘත රටක තිබ්බ තත්ත්වෙ නෙමෙයි සාමාන්‍ය තිබ්බ මේ කන්ඩිෂන් එකත් එක්ක. එතනදී අත්‍තරම සාධනීය පියවරල් ලොකු ප්‍රමාණයක් කළා තියෙනවා. මෙහෙම දුවනවා කියන එක කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එක අපි අගය කරන්න ඕනේ. ඒ වගේ මේ රට වහලා තියද්දිත් මේ වෙලාවේ කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි යනවා. විදුලි බල ශේෂ්ත්‍රය ගත්තොත් විදුලි බල ශේෂ්ත්‍රයේ ලක්ෂයකට තිබ්බේ නැහැ සැමට විදුලිය ව්‍යාපෘතිය. එතකොට මේ හැම ප්‍රධානාංශ ටික තියෙනවානේ. කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එක ඊට අමතරව විදුලි බල ශක්තිය ජල සම්පාදනය ඊට අමතරව කර්මාන්ත ඊළඟ ඉලක්කයේ විය යුත්තේ මොනවා කරන්නත් මේ රට ඇතුලේ නිෂ්පාදනය තියෙන්න ඕනේ. එතනදී ජනාධිපතිතුමා ගත්ත හොඳම දෙයක් තමයි ඔබතුමා දැක්කද අර මේකට ආනයනය කරන බඩුවල ලොකු ප්‍රමාණයක් අපිට අනවශ්‍ය දේවල් මේ සීමා කිරීම. ඒ සීමා කිරීම අපි ආශිර්වාදයක් කරගෙන අපේ ප්‍රධාන ඉලක්කයක් තමයි අපි මේ රටේ නිෂ්පාදන කර්මාන්තය වැඩි කරනවා කියන එක. එතකොට ඒකට අපේ ඉංජිනේරුවන්ට ලොකු දායකත්වයක් දෙන්න තියෙනවා. ඒ වෙනුවෙන් අපි එකක් මේ අපි අඳුර ගන්නවා මොනවද අපිට කරන්න පුළුවන් කර්මාන්තය. ඒ වගේම මේකේ දැනුම සාමාන්‍ය මහ ජනතාවට දීලා මේක වැඩි කිරීමට රාජ්‍ය යාන්ත්‍රණය යොදා ගන්න. හැම වෙලේම මේවා මොන අදහස් තිබ්බත් අපි ලොකුම තියෙන රාජ්‍ය යාන්ත්‍රණය මේ යාන්ත්‍රණය හරහා කරන්න ඕනේ. ඒ වගේම එතකොට අපේ දැක්ම වෙන්න ඕනේ රට ඇතුලේ අපිට තියෙන ලොකුම දේ තමයි අපි ආනයනය කරන බිලියන 20ක් 22ක් විතර. අපි අපනයනය කරන්න බිලියන 10 12යි. ලොකු බිලියන ඩොලර් බිලියන 10ක විතර හිඟයක් තියෙනවා. ඔය හිඟේ වළක්ව ගන්න එක තමයි ප්‍රධාන ඉලක්කය වෙන්න ඕනේ. ඒ වෙනුවෙන් අපි කටයුතු කරනවා කියන එක ඒට අවශ්‍ය සාධනීය පියවර හැදීම තමයි අපේ අරමුණ. සමහර වෙලාවට එතුමා හොඳ තැනක නැවතුණා මේ 225 අවුරුදු 71ක් තිස්සේ මොනවද කළේ කියලා ප්‍රශ්න කරන අපි අනෙක් පැත්තෙන් අපේ රට වෙනුවෙන් අපි මොනවද කරේ කියලා කොතරම් ප්‍රශ්න කරලා තියෙනවා කියන කාරණේ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. සමහර වෙලාවට ඔබේ දෙමව්පියන් ඔබේ ආචාර්යලා ඔය රට කරපු උදවිය වෙනුවෙන් ඡන්දය භාවිතා කරලා තියෙනවා. ඔවුන් ගත්ත ප්‍රතිපත්ති මේ තීන්දුව වෙනුවෙන් අනෙක් පැත්තෙන් අපි කැපකිරීමක් කරලා තියෙනවාද? මේ වෙලාවේ 225ට බයිනවට එහා
අපි රට වෙනුවෙන් අපේ කැපකිරීම කරමු කියන යෝජනාව එතුමා කළේ. බෙහෙවින් ස්තුතියි. ශ්‍රී ලංකා පොදු ජන ඉංජිනේරු සංගමයේ ගරු සභාපතිතුමන්ට, ඒ වගේම වත්මන් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනයේ ගරු සභාපතිතුමන්ට, ඉංජිනේරු විජිත හේරත් මහත්මයාට අද සහභාගීත්වය සම්බන්ධයෙන් ආයුබෝවන් කියලා ඔබතුමාට වැඩසටහන සමුදෙන්නේ. අවංකව හෘද සාක්ෂියට එකඟව හෙට ওই පුටුවෙන් නැගිටලා යන්න ඔබතුමාට කිව්වත් ගෞරවාන්විත විදිහට යන්න රට වෙනුවෙන් සහ අපේක්ෂා කරන ආයතනයේ ප්‍රතිඵලත්පත් කර දීම වෙනුවෙන් ඔබතුමාට සභාපතිකමේ කටයුතු කරන ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අපි මේ ප්‍රාර්ථනාවත් එක්ක සමුගන්නවා යලි මුණ ගැහිම හෙට උදේ 7ට 7 වෙනි පැයේ. අයිබෝන්.